හොඳයි, අපි එකතු වෙලා ඉන්නේ ශ්‍රී ලංකාවේ පැවැත්වෙන වසරේ දැවැන්තම ඉදිකිරීම් ප්‍රදර්ශනය කන්ස්ට්‍රක්ට් 2027 සමගින්. ඉතින් ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ප්‍රවීණයින් දැවැන්තයින්, ඒ වගේම ලංකාවේ දැවැන්තම සන්නාම වගේම අන්තර්ජාතික වටේ වශයෙන් දැවැන්තම සන්නාම රැසක් අද දවසේ අපත් සමග ඉතින් ඉතින් අපි තවත් ඇවිල්ලා ඉන්නේ එවැනිම ප්‍රබල සන්නාමයක්, ඒ වගේම ලංකාවේ ජනප්‍රිය ආයතනයක් සන්නාමයක් DBL Group of Companies. ඉතින් මිස්ටර් ෆාමි මැනේජින් ඩිරෙක්ටර් අපත් සමග එකතු වෙනවා. මිස්ටර් ෆාමි, ආයුබෝවන්. ආයුබෝවන්. වණක්කම්, ඉතාමත්ම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා. Thank you. අපිට කියන්නකෝ DBL අද දවසේ ඉතාමත්ම විශේෂ වැඩකුත් වුණා කන්ස්ට්‍රක්ට් පරිශ්‍රයේ. ඒ ගැනත් අපිට සඳහන් කරමින් අපිට කියන්න කොහොමද DBL සන්නාමය යටතේ ඉදිකිරීම් ක්ෂේත්‍රයට ශක්තියක් වෙන්නේ? ඔව්, ඇත්තටම කතා කරොත් DBL කියන්නේ දැන් අද වෙනකොට ලංකාවේ යන්ත්‍රෝපකරණ හා මෙවලම් ක්ෂේත්‍රයේ අද වෙනකොට අපිට ඉදිරියෙන්ම ඉන්න ආයතනයක් බවට පත් වෙලා තියෙනවා. අපි DBL කියන ආයතනය පටන් ගත්තේ මේ ක්ෂේත්‍රයට ඇවිල්ලා දැන් අවුරුදු 35ක් විතර වෙනවා. ඉතින් අපි හොඳටම පරිණත වෙලා ඉන්නවා මේ ක්ෂේත්‍රයේ ඉඳගෙන. ඉතින් DBL හරහා අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ කෘෂි කර්මාන්තයට, වඩු කර්මාන්තයට, ඉදිකිරීම් ක්ෂේත්‍රයට, ඉංජිනේරු ක්ෂේත්‍රයට, වෙල්ඩින් ක්ෂේත්‍රයට සහ ඒකට අනුබද්ධිත අනිත් ක්ෂේත්‍රවලට අදාළ යන්ත්‍රෝපකරණ, මෙවලම්, බල මෙවලම්, උපාංග DBL කියන සන්නාමය යටතේ අපි බෙදා හරින එක තමයි කරන්නේ. ඉතින් මේකෙදි ප්‍රධාන වශයෙන් වෘත්තීමය මට්ටමේ කාර්මිකයන් නැත්නම් ප්‍රොෆෙෂනල්ස්ලාට සරිලන පරිදි තමයි අපි මේ භාණ්ඩ ගෙන්වා බෙදා හරින්නේ. ඉතින් මේ හරහා නියමිත ක්වොලිටි එකකින් යුත්, නියමිත ප්‍රයිස් එකකින් යුත් සාධාරණ මිලකට ලබා දෙන මේ පැවැත්මක් ඇති මේ ප්‍රොඩක්ට්ස් අපි අඛණ්ඩව බෙදා හරපු හින්දා තමයි අපිට පුළුවන් වෙලා තියෙන්නේ මේ DBL කියන සන්නාමය ඉතාමත් ශක්තිමත් සන්නාමයක් බවට ශ්‍රී ලංකා වෙළඳ පොළේ ඇති කරගන්නට පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්කම කතා කරොත් අපි DBL එකට අමතරව අපි ඉන්ටර්නැෂනල් ඒජන්සිස් ගොඩක් එක්ක අපි වැඩ කරනවා. ඔරෙගන් කියන සන්නාමය ලංකාවේ ප්‍රචලිතම සන්නාමයක් මේ වඩු කර්මාන්තයේ. ඒක හරහා ඇමරිකාවේ නිෂ්පාදිත මේ ඔරෙගන් කියන සන්නාමය අද ලංකාවෙත් අංක එකට භාවිතා වෙන සෝචෙන් බ්‍රෑන්ඩ් එකක් වෙලා තියෙනවා. ඒකට අමතරව ඩොන්චෙන් එක ඔබතුමා දැකලා ඇති. අපි අපේ අද විශේෂ දවසක් ඩොන්චෙන් කියන බල මෙවලම් අපි මේ ක්ෂේත්‍රයට අපිත් එක්ක කොලැබරේට් වෙලා අපි වෙළඳ පොළට හඳුන්වා දුන්නේ 2008 වර්ෂයේදී. ඉතින් 2008 වර්ෂයේදී හඳුන්වා දීලා අපිට පුළුවන් වෙනවා අවුරුදු 10ක් හෝ ඊටත් අඩු කාලයක් ඇතුළත බල මෙවලම් ක්ෂේත්‍රය නැත්නම් ප්‍රීමියම් පවර් ටූල්ස් කියන කැටගරි එක ඉන්ඩස්ට්‍රි එකේ ලංකාවේ අංක එකට එන්න. ඉතින් මේ හරහා අපිට පුළුවන් වෙලා තියෙන ඉතාමත් ශක්තිමත් සන්නාමයක් DBL සහ ඩොන්චෙන් මේ බල මෙවලම් ක්ෂේත්‍රයේ ඇති කරන්නට. ඉතින් ඒකත් එක්ක මේ අවුරුද්දේ අපිට පුළුවන් වෙලා තියෙනවා 2026 වර්ෂයේ ඩොන්චෙන් කියන සන්නාමයත් එක්ක ලංකාවට හෑන්ඩ් ටූල්ස් නැත්නම් අත් මෙවලම් සහ ඒ සම්පූර්ණ ප්‍රොඩක්ට් පෝට්ෆෝලියෝ එක අත් මෙවලම් ක්ෂේත්‍රයේ තියෙන සම්පූර්ණ ප්‍රොඩක්ට් පෝට්ෆෝලියෝ එක ඩොන්චෙන් කියන සන්නාමය යටතේ අපිට අද ලොන්ච් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් DBL අපිටත් මේක විශේෂ දවසක්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේක ඉදිරියේදී අපගේ ඉන්න කස්ටමර්ස්ලට ලංකාවේ දිවයිනේ ඕනම තැනක අපිට ඉන්න අලෙවි වෙළඳ නියෝජිතවරුන් 1000කට ආසන්න ප්‍රමාණයක් ලංකාව පුරාම. ඉතින් සියලු දෙනාටම මේක ලබා ගන්න පුළුවන් වෙයි ඉදිරියේදී. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා හොඳ ගමනක් මේකත් එක්ක යන්න. අනිවාර්යයෙන්. ඉතින් ෆාමි මහත්මයා කිව්වා වගේම ඔන්න අද ඉඳන් ඩොන්ෂෙන් බ්‍රෑන්ඩ් එකේ DBL යටතේ ඔබට ලබා ගන්න පුළුවන් හෑන්ඩ් ටූල්ස්, ඒත් එක්කම අත් මෙවලම් උපකරණ සියලු දේම. ඒ වගේම අද දවසේ අපේ ඉතාමත්ම ආදරය කරන චරිතයක් සනත් ජයසූරිය මහත්මයා ඇවිල්ලා ඉතාමත්ම ආදරෙන් ලෝකයේ අංක එක වෙච්ච අපේ සනත් ජයසූරිය මහත්මයා මෙතනට ඇවිල්ලා ආසියාවෙම අංක එක සන්නාමය දිනාගත් ඩොන්ෂෙන් අලුත්ම අත් මෙවලම් නැත්නම් හෑන්ඩ් ටූල්ස් රේන්ජ් එක අපි අන්වේල් කරා. ඉතින් අපි ආරාධනා කර සිටිනවා ඔබටත් එන්න. ඇවිල්ලා ආවොත් එහෙම 120ක සුවිශේෂ වට්ටමක් මේ දවස් තුනේදී ලබා ගන්න පුළුවන්. දැන් නම් ඉවරයි. හැබැයි අපි ඒ අවසාන පැයේදී නැත්නම් ලොන්ච් වෙච්ච පැයේදී 50%ක වවුචර් පත් අන්ලිමිටඩ් ලබා දුන්නා. ඇවිල්ලා සිටපු හැම දෙනාටම. ඉතින් ඔබටත් තාම අවස්ථාව ලබා ගන්න පුළුවන් මේ දවස් තුනේදී පැමිණුණොත් එහෙම 20%ක වවුචර් පතක් ලබා ගන්න පුළුවන් ලොන්ච් එන් හෑන්ඩ් ටූල්ස් වෙනුවෙන්ම. ඒත් එක්ක මතක් කරනවා මේ අපි අරන් එන්නේ DBL සමගින් හරිම දේ, හොඳ දේ, වගකීමක් සහිතව තමයි අරගෙන එන්නේ. ඒත් එක්ක ෆාමා දැනගන්න කැමතියි. හැමදාම මේ ජාතික ඉදිකිරීම් සංගමය සංවිධානය කරන වසරේ දැවැන්තම ඉදිකිරීම් ප්‍රදර්ශනය සමගින් අත්වැල් බැඳ ගන්නවා. ඇයි මෙහෙම ඉදිකිරීම් ක්ෂේත්‍රයට ශක්තියක් දෙන්න හැම වෙලේම DBL ආයතනයේ අනුග්‍රාහකත්වය දක්වන්නේ? ඒ වගේම ඇයි හැම වෙලේම ඉදිකිරීම් ක්ෂේත්‍රයත් සමගින් අත්වැල් බැඳගෙන මේ ගමන ශක්තිමත් කරන්නේ? ඇත්තටම කතා කරොත් අපි DBL කියන සන්නාමයත් ඇත්තටම මේ කන්ස්ට්‍රක්ට් එක්සිබිෂන් එක NCSL එකත් එක්ක මේ කන්ස්ට්‍රක්ට් එක්සිබිෂන් එකත් එක්ක අපි අනුබද්ධිත වෙලා මම හිතන්නේ අවුරුදු 10කටත් වැඩි කාලයක් ඇති. ඉතින් අපිට මේ DBL කියන සන්නාමය තවත් මාකට් එකේ වෙළඳ පොළේ ප්‍රචලිත කරන්න, පොපියුලර් වෙන්නට ඇත්තටම මේක ලොකු හෙල්ප් එකක් නැත්නම් උදව් උපකාරයක් වුණයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒක හින්දා තමයි අපිත් හැම අවුරුද්දෙම මේ කන්ස්ට්‍රක්ට් එක්සිබිෂන් එකත් එක්ක සම්බන්ධ වෙලා අපි සමානුග්‍රාහක විදියට සහභාගී වෙන්නේ. මොකද ඒක හරහා අපිට පුළුවන් වුණා DBL කියන සන්නාමය ජාතික මට්ටමේ පොපියුලැරිටි එක ගේන් කරගන්න. ඉතින් අපිට ඇත්තටම හොඳ රිලේෂන්ෂිප් එකක් නැත්නම් සම්බන්ධතාවයක් තියෙනවා මේ ඕගනයිසිං කමිටි එකත් එක්ක. පැහැදිලිවම මේකට එන්නෙත් මේකට සහභාගී වෙන්නෙත් අපිට අවශ්‍ය වෙන ක්‍රවුඩ් එක මේකට හරියන කන්සියුමර් බේස් එක තමයි මෙතනට එන්නේ. ඉතින් ඒක හින්දා මම විශ්වාස කරනවා මේක ඇත්තටම කන්ස්ට්‍රක්ට් ඉන්ඩස්ට්‍රි එකේ නැත්නම් මේ කන්ස්ට්‍රක්ෂන් සහ ඒකට අනුබද්ධ ඉන්ඩස්ට්‍රීස් වල තියෙන නැත්නම් බඩු කර්මාන්තය වේවා, ඉංජිනේරු වේවා, වෙල්ඩින් වේවා, මේ හැම එකටම අදාළ තියෙන ලංකාවේ අංක එකේ එක්සිබිෂන් එක කන්ස්ට්‍රක්ට් එක්සිබිෂන් එක කියලා මම විශ්වාස කරනවා. හොඳයි. අංක එක එක්සිබිෂන් එකත් එක්ක අංක එකේ සන්නාමය DBL ඩොන්ෆෙන් ඇතුළුව මේ හැම දෙයක්ම එකට එකතු වෙන්නේ එකම ස්ථානෙ තියෙන ආරාධනා කරන මේ අවස්ථාව මග අරගන්න එපා. ඉක්මනටම එන්න. ඇවිල්ලා මේ අත්දැකීම අභිමුඛ කරගන්න. වට්ටම් සහ වරප්‍රසාද රැසයි. ඒත් එක්කම inviting all of you to be a part of Sri Lanka's best and the most exclusive construct exhibition, Construct 2026, proudly organized by the National Construction Association of Sri Lanka. Thank you.